අලුත් ව්‍යාපාරයක් පටන් ගන්න අවශ්‍ය කරන මුදල හොයාගන්නේ කොහොමද? මේ ගැන තමයි අද අපි යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ කතා කරන්නේ. අද අපි එකතු වෙලා ඉන්නේ ICT ආයතනයේ ස්පාර්ක්ස් ලැබ් එකේ ඉඳන්. ICT ආයතනයේ ස්පාර්ක්ස් ලැබ් එක තුලින් ව්‍යවසායකින්ට ඔවුන්ගේ වැඩ කරගන්න අවශ්‍ය කරන සියලුම පහසුකම් සමග ස්ථානයක් ලබා දීලා තියෙනවා. ඉතින් අපි ICT ආයතනයට අපේ ස්තුතිය උද කරනවා මේ ස්ථානය අපිටත් ලබා දුන්නාට. ව්‍යාපාරයක් පටන් ගන්න ඒකෙන් ආදායමක් ලබා ගන්න ටික කාලයක් යනවා. ඒ නිසා ඕගොල්ලන්ට ව්‍යාපාරයක් පටන් ගන්න වෙනම මුදලක් යොදවන්න සිදු වෙනවා. සාමාන්‍ය ඇහෙන්න ලැබෙන දෙයක් තමයි මේ වෙනම මුදල නැත්නම් ඒ ඉනිෂියල් කොස්ට් එක ලැබෙන්නේ ආයෝජකයෙක්ගෙන් කියලා. ඒ කියන්නේ ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන් කියලා. හැබැයි වෙනත් ගොඩක් ක්‍රම තියෙනවා මේ ඉනිෂියල් කැපිටල් එක හොයාගන්න. මේ ක්‍රම ප්‍රධාන වශයෙන් කැටගරිස් දෙකකට කැඩෙනවා. පළවෙනි කැටගරි එක තමයි ඔයගොල්ලන්ගේ ආයතනයේ කොටසක් නැත්නම් ෂෙයා එකක් දීමෙන් ඉනිෂියල් කැපිටල් එක හොයාගන්න එක. දෙවෙනි කැටගරි එක තමයි ඔයගොල්ලන්ගේ ආයතනයේ කොටසක් නැත්නම් ෂෙයා එකක් නොදීමෙන් මේ ඉනිෂියල් කොස්ට් එක නැත්නම් ඉනිෂියල් කැපිටල් එක හොයාගන්න එක. අපි ඉස්සෙල්ලාම කතා කරමු ආයතනයෙන් කොටසක් නොදීමෙන් ඒ ඉනිෂියල් කොස්ට් එක ලබා ගන්න පුළුවන් ක්‍රම ගැන. පළවෙනි මෙතඩ් එක තමයි funding it yourself. ඒ කියන්නේ ආයතනයේ පටන් ගන්න අවශ්‍ය කරන ඉනිෂියල් කොස්ට් එක තමන්ගේ personal finances වලින්ම ආයතනයට ලබා දීම. දැන් මේ මෙතඩ් එකේදී ඇත්තටම ඔයගොල්ලෝ කරන්නේ සාමාන්‍යයෙන් ජොබ් එකක් කරලා ඔයගොල්ලෝ හම්බ කරන ගාණෙන් පොඩි කොටසක් සේව් කරලා කාලයකට පස්සේ මේ සේවිං එක පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ආයතනය පටන් ගන්න පුළුවන්. දැන් මෙතනදී තියෙන දේ තමයි ඕගොල්ලෝගේ personal funds දාන හින්දා ඔයගොල්ලන්ට මේ ආයතනය සාර්ථක වෙන්න තියෙන motivation එක සෑහෙන වැඩි. මොකද හදිස්සියවත් ආයතනය ෆේල් වුණොත් මේක ඕගොල්ලෝගේ personal finances වලට තමයි බලපාන්නේ. හැබැයි ඔයගොල්ලන්ට මේ method එක පාවිච්චි කරලා කම්පැනි එක සාර්ථක කරගන්න පුළුවන් නම් ඔයගොල්ලන්ට කිසිම ණය නැතුව 100% ownership තියෙන ආයතනයක් develop කරන්න පුළුවන්. දැන් මේ ක්‍රමය ගොඩක්ම suitable වෙන්නේ ගොඩක් high risk එකක් නැති businesses වලට. ඉතින් ඕගොල්ලන් අනිවාර්යෙන් initial financial analysis එක කරාම බලන්න පුළුවන් ඔයගොල්ලෝ financial risk එක කොහොමද කියලා. ඕගොල්ලන් ව්‍යාපාරයකට self funding ක්‍රමය පාවිච්චි කරද්දී අනිවාර්යෙන් ඕගොල්ලන්ගේ financial situation එක බලලා මේ decision එක ගන්න අවශ්‍යයි. දෙවෙනි method එක තමයි getting a loan. දැන් ඔයගොල්ලන්ට පුළුවන් සාමාන්‍ය ඔයගොල්ලන්ගේ යාළුවෙක්ගෙන් නැත්නම් family member කෙනෙක්ගෙන් නැත්නම් වෙන ධනවත් පුද්ගලයෙක්ගෙන් ණයක් ලබාගෙන ඔයගොල්ලන්ගේ startup එකේ initial capital එක cover කරගන්න. හැබැයි මේ method එකේදී ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන දෙයක් තමයි ගොඩක් දුරට මේ loan එකක් ගත්තාම payback එකේදී interest එකක් ගෙවන්න අවශ්‍ය වෙනවා. ඒ නිසා අනිවාර්යෙන් මේ interest එකයි loan repayment එකයි ඕගොල්ලන්ගේ P&L එකට factor කරගන්න අවශ්‍යයි. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ P&L projection එකේදී plan කරද්දී අනිවාර්යෙන් මේ loan repayment එක දාන්න අවශ්‍යයි. දැන් මේ method එකේදීත් ඕගොල්ලන්ගේ personal financial risk එක ටිකක් වැඩි. මොකද හදිස්සියවත් business එක fail වුණොත් ඔයගොල්ලන්ට loan එක personally repay කරන්න සිදු වෙනවා. ඒ නිසා මේ loan ක්‍රමය පාවිච්චි කරද්දී ටිකක් පරිස්සම් වෙන්න ඕන දෙයක්. ඒ වගේම මේ දවස්වල තියෙන ආර්ථික තත්ත්වෙත් එක්ක business loan එකක් ලබා ගන්න එක ටිකක් අමාරු කාර්යයක් වෙලා තියෙනවා. මේ method එකත් සාර්ථක වුණොත් ඔයගොල්ලන් අනිවාර්යෙන් full ownership තියෙන company එකක් develop කරන්න පුළුවන්. තුන්වෙනි method එක තමයි pre-order method එක. නැත්නම් අපි ඒකට කියනවා pre-sales කියලා. දැන් මේ method එකේදී කරන්නේ ඔයගොල්ලෝගේ product එක fully launch කරන්න කලින් prototype එකක් හදලා ඒක limited customers set එකකට launch කරනවා. ඉතින් මේ limited launch එකේදී ඔයගොල්ලන්ට ඒ pre-orders වලින් අනිවාර්යෙන් ඒ cash ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් මේ cash වලින් නැත්නම් මේ හම්බෙන funds වලින් ඔයගොල්ලන්ගේ company එක launch කරන්න අවශ්‍ය කරන initial capital එක cover කරගන්න පුළුවන්. දැන් මේ ක්‍රමය ගොඩක් ගැලපෙන්නේ product type businesses වලට. ඒ වගේම මෙතන සැලකිය යුතු දෙයක් තමයි product එක pre-sales වලට නැත්නම් pre-orders වලට launch කරන්න නම් product prototype එකක් අවශ්‍යයි. ඒ නිසා මේ product development cost එකට යන ඒ capital එක වෙන විදිහකට ඔයගොල්ලන්ට හොයාගන්න සිදු වෙනවා. හැබැයි අපි දැකලා තියෙනවා මේ pre-sales model එකෙන් සාර්ථක වෙච්ච product companies රසක් තියෙනවා. උදාහරණයක් ගත්තොත් ලංකාවේ නිෂ්පාදනය කරන electric bike එක Roda ඒ කියන company එකත් ඇත්තටම සාර්ථක උනේ pre-sales model එක පාවිච්චි කරලා. හතරවෙනි method එක තමයි crowd funding. crowd funding කියන්නේ ඔබේ product එකේ initial prototype එකක් හදලා Kickstarter නැත්නම් Indiegogo වගේ websites පාවිච්චි කරලා ලොකු පිරිසකගෙන් පොඩි funds ලබා ගැනීමයි.
ඒ කියන්නේ ඒගොල්ලෝ සාමාන්‍යයෙන් මේ ෆන්ඩ්ස් ලබා දෙන්නේ සාමාන්‍ය ඩොනේෂන් මෙන්ටැලිටි එකකින් තමයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ප්‍රොඩක්ට් එකට තියෙන ඉන්ට්‍රස්ට් එක නිසා ඔවුන් පොඩි පොඩි ඩොනේෂන්ස් ලබා දෙනවා. දැන් අපිට උදාහරණයක් හැටියට ගන්න පුළුවන් ලංකාවේ ගොඩක් සාර්ථක වෙච්ච Magic Bit කියන ප්‍රොඩක්ට් එක. Magic Bit ඒගොල්ලෝගේ ඒ පොඩි ඩිවයිස් එක කම්පියුටින් ඩිවයිස් එක ඇත්තටම කරේ ප්‍රොඩක්ට් ප්‍රොටෝටයිප් එකක් හදලා Kickstarter වෙබ්සයිට් එකට උන් දැම්මා. දාලා ඒගොල්ලෝ ඩොනේෂන් ලෙවල්ස් හදුවා. මම උදාහරණයක් කිව්වොත් $5, $10, $15, $100. ඊට පස්සේ ඒකෙන් ලැබෙන්නේ අපි කියමු කවුරු හරි $5 ඩොනේට් කරා කියලා. ඒකෙන් ඒගොල්ලන්ට වෙන ප්‍රතිලාභ ඒගොල්ලන්ට හම්බ වෙනවා. සමහරලාට thank you card එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඒ ප්‍රොඩක්ට් එක පර්චේස් කරද්දී ඩිස්කවුන්ට් එකක් වෙන්න පුළුවන්. නැත්නම් $100-200 වගේ ඩොනේෂන්ස් වලට ඒගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක උනත් ඒගොල්ලන් ලබා දෙන ඒ විදිහේ මොඩල් එකක් තමයි මේ Kickstarter වෙබ්සයිට් එකෙන් Magic Bit launch කරේ. ඉතින් මේ crowd funding ක්‍රමය සාමාන්‍යයෙන් ගොඩක් පොපියුලර් නැහැ ලංකාවේ. හැබැයි ඒක පාවිච්චි කරොත් ඔයගලන්ට ඉනිෂියල් ෆන්ඩ්ස් විතරක් නෙමෙයි ඉනිෂියලි ඔයගලන්ට හොඳ කස්ටමර් බේස් එකකුත් හදාගන්න පුළුවන්. අපි දැන් කතා කරමු දෙවනි ක්‍රමය ගැන. ඒ කියන්නේ ඔයගලන්ගේ ආයතනයේ කොටසක් නැත්නම් ෂෙයා එකක් දීමෙන් ඔබ ඉනිෂියල් ෆන්ඩ්ස් එකතු කරගන්න විදිය. ප්‍රධාන වශයෙන් මේ විදිය තමයි ඉන්වෙස්ටර් කෙනෙක් නැත්නම් ආයෝජකයෙක් හරහා ඔයගලන්ගේ අවශ්‍ය කරන ඔක්කොම ඉනිෂියල් ෆන්ඩ්ස් ලබා ගැනීම. දැන් මෙතනදී ආයෝජකයෙක් ඇත්තටම කරන්නේ ඔහු මොකක් හරි ප්‍රතිලාභයක් බලාපොරොත්තුෙන් ඔයගලන්ට අවශ්‍ය කරන ඉනිෂියල් කැපිටල් එක ලබා දෙනවා. බොහෝ දුරට ඉන්වෙස්ටර් කෙනෙක්ට තියෙන්නේ ෆයිනෑන්ෂල් රිටර්න් එකක් නැත්නම් ෆයිනෑන්ෂල් බෙනිෆිට් එකක් තමයි ඔහු බලාපොරොත්තු වෙන්නේ. දැන් අපි කියමු ඔයගලන්ගේ කම්පැනි එක පටන් ගන්න ඔයගලන් ඉනිෂියලි $5 million කැපිටල් එකක් අවශ්‍යයි කියලා. දැන් මේක පුළුවන් ඔයගලන් ඉන්වෙස්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා ඒගොල්ලෝගෙන් රික්වෙස්ට් කරන්න මට $5 million දෙන්න මම X% එකක් ඔයාලට දෙන්නම් කියලා. උදාහරණයක් කිව්වොත් අපි කියමු මම 10%ක් දෙන්නම් කියලා ඔයාලට. මේ 10% කැල්කියුලේට් කරන්න නම් ඕගොල්ලෝගේ කම්පැනි එකේ වැලියු එක දැනගන්න ඕන. අපි කම්පැනි එකේ වැලියුේෂන් එක කරන හැටි අපි ඉදිරි වීඩියෝ එක අපි කතා කරමු. දැන් මෙතන රිටර්න් එක ගැන කතා කරොත් අපි හිතමු අවුරුදු 10කින් ඔබේ කම්පැනි එකේ වැලියු එක $100 million බවට පත් වෙනවා කියලා. දැන් $100 million ගත්තොත් අර ආයෝජකයාගේ 10% වටිනාකම $10 million වෙනවා. ඒතර ඔයගොල්ලන්ට පේනවා ඒ අවුරුදු 10ක් ඇතුළත ඔවුන්ගේ ආයෝජකයාගේ ඒ $5 million $10 million බවට පත් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ෆයිනෑන්ෂල් රිටර්න් එක බලාපොරොත්තුෙන් තම ආයෝජකයෙක් ඔබගේ ආයතනයට ඒ මූල්‍යම ඉන්වෙස්ට්මන්ට් එක ලබා දෙන්නේ. ව්‍යවසායකයන්ට තියෙන වැරදි මතයක් තමයි ඉන්වෙස්ටර් කෙනෙක්ට කම්පැනි එකේ ෂෙයා එකක් දීම අපරාධයක් කියලා. හැබැයි ඉන්වෙස්ටර් කෙනෙක් ඔවුන්ගේ ඉනිෂියල් ඉන්වෙස්ට්මන්ට් එක ඔබට ලබා දීලා ඔබේ කම්පැනි එක ග්‍රෝ කරන්න ඒ අවශ්‍ය කරන ෆවුන්ඩේෂන් එක ඔබට ලබා දෙනවා. ඒ නිසා ඉන්වෙස්ටර් කෙනෙක්ගෙන් දෙන ඒ ෂෙයා එක අපරාධ කියලා හිතන්න එපා. හොඳයි. අද අපි කතා කරා ඔබේ ආයතනය පටන් ගන්න අවශ්‍ය කරන ඉනිෂියල් ෆන්ඩ්ස් හොයාගන්න ක්‍රම මාර්ග ගොඩක් ගැන. ඉතින් ඔයගොල්ලන්ට හොඳ නොලෙජ් එකක් එන්න ඇති කියලා හිතනවා මේ වීඩියෝ එක තුලින්. අපි ස්තුතිවන්ත වෙනවා ICT ආයතනයේ Sparks Lab එක අපිට ලබා දුන්නාට මේ වීඩියෝස් ප්‍රොඩියුස් කරන්න. ඒ වගේම US Embassy එකට අනුබද්ධ American Center ආයතනයටත් අපේ ප්‍රණාමය අපි පුද කරනවා. ඉතින් දිගටම Unicorn Factory YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.